අයිබෝන් කියලා පිළිගන්න ඕන හැම දිනම ඒසිලෑන්ඩ් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද ඔයාලට අරගෙන අවිල්ල තියෙනවා දෙමහල් නිවසක්. ප්‍රධාන නගරයේ ඉතාමත් සමීපෙන් පිහිටලා තියෙන මෙන්න මේ නිවස. අපිට බලා ගන්න පුළුවන් සුපිරි ලොකේෂන් එකක්. අතම ලස්සන view එකක් තියෙන තැන. ඉතින් මේ වගේ නිවාස සහ ඉඩම් ලංකාවේ ඕනම තැනකින් හොයනවා නම් ඔයාලා දැම්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න නිවාස සහ ඉඩම් හොයා ගන්න වගේම ඔයාගේ තියෙනවා නම් මෙන්න මේ වගේ දැන්වීමක් දාලා විකුණ ගන්න. ඉතින් අපිට මේක බලා ගන්න පුළුවන් අංක සම්පූර්ණ නිවාසයක්. ඉතින් මේකේ කාමර හතරක් තියෙනවා. ඒ වගේම මුල්තැන් දෙකක්. නාන කාමර දෙකක්. ඒ වගේම පොයිචස් 10 කට ප්‍රමාණයක් නල ජලය සහ විදුලිය තියෙනවා. සින්නක් කරෝප්පු ප්‍රධාන පාට මීටර 300යි. මේ නිවස තියෙන්නේ බදුල්ල හාලියල ටවුන් එකට ඉතාමත් සමීපයි. ඉතින් අංක සම්පූර්ණ හදලා තියෙන මේ වටිනා කියන නිවස තමයි දැන් ඔයාලට මේ පේන්නේ. ඉතින් මේ නිවස ඔයාලට පේන විදිහට ඈතින් ලස්සන view එකක් තියෙනවා. ඉතින් බල්කනි ඉඳන් බලුවාම මුළු පැත්තම පේන ලස්සන view එකක් තියෙන සුපිරි තැනක් තමයි අද අපි ඔයාලට අරගෙන අවිල්ල තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් දැන්වීමක් දාගෙන ඔයාගේ නිවසක් හෝ ඉඩමක් තියෙනවා නම් ඉක්මනින්ම විකුණ ගන්න. කරන් තියෙන පුංචි දෙයයි 0.744254463 කියන දුරකථන අංකයට කතා කරලා දැන්වීමක් පළ කරගන්න පුළුවන්. ඉතින් මේ නිවස සම්බන්ධ කරගන්නවා නම් දුරකථන අංක වීඩියෝ එකේ අවසානටම දාලා දින මේක කෝටි 1.15ක් තමයි වෙන්නේ. ඒ කියන්නේ ලක්ෂ 115ක් තමයි මේ නිවසේ සා ඉඩමේ සම්පූර්ණ මිල වෙන්නේ. තවත් ඔයාලට මිල ගණන් කතා කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. දුරකථන අංක තිරයේ දිස් වෙන අපිට බලා ගන්න පුළුවන් 0.7 34 11 0.5 0.7 34 11 0.5 කියන දුරකථන අංකයට කතා කරලා වැඩිදුර විස්තර දැනගන්න. ඉතින් ඔයාලට බැංකු ණය පහසුකම් වුණත් ලේසියෙන්ම ගන්න පුළුවන් වටිනා කීර තැනක් තමයි මෙන්න මේ නිවස සායිඩම. ගිහින් එනවා සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.